සියපත් අතින් දරන් උඹ කාටන්නේ මළුවට ප්‍රාතිහාර වලින් බෑ බන් දක්කන්න සසරට නාවන්න පූජාවට රුක්ක මුල දෙයියන්ට සිතුවත් මොන පකටද වරම් ගත්තේ බුදු වෙන්න. පුරුකගෙන් කරගැට ඇති පිම්බිච්ච නිර්ධනපති උන්ට බුදු රැස් නම් විහිදිච්ච තරම් පපු ගැටේ දුක් කන්ද ඉහිලිච්ච වස්සන්නේ මාරසේ නර පකති ලිවිච්ච ගැබ්බර කතා කර පාර මැද නිදි උඹ හුක්කන්න දාස ගත ඈත් කරන් බුදු සිඳි පිත්තම්වල සෝගීත බෝගාමුල ඉන්දිවාර වන්දනාව යන්න මැද මුල්ලන් නායක නාරපති රින්ගද්දි කම්පෙති දංකදි පිං ඇත ලින් නැත රංකෙත දිව් හැත නම් පස්සේ විව් ඇත වම් අත ලිව් මද ගී අසේ නන්දාව නම් පිස්සේ දී දෙදි ලේ අසේ වත්ත වට ඉස්සා හිස්සාරණ ශික්ෂා මං කඩ්ඩංගිරි පත්ත ගියත් ඇත කිව්වා මේ ගද්‍ය පද ඔට්ටු සංඝරාජ පල්ලා මේ රැපෙන් කොටයි යන්නේ කන්ද බර නින්දා. බෝ සෙවණ යට මුන්දලා හෝගාලා බෝදාන බෝදාට සෝගාලා දස සීලේ දෝරේ දාන කෝසාදු හංගන්ද කාලා ගන්න අත ගාලා මාක්ස්වාදී පුතාව විනය ත්‍රිපිටක අත ගාලා. යදන් දැම දෑත් වලින් පෑඳුනි ලිව යාල්පානම් පැත්ත රැක් සුදු වෑන් වලින් පීරලේ රණංගන පාතරේට මාස්තරට විලපි පාරක් කනකම් මාත් අදර වා ගැටුම නෑ නීමා. භවාත්මක වම්බෙල පුතා ඉදිරි බැල්ල ගැටුමේ සුභාෂිත නෙවෙ මේවා ලෝකෝපකාරේ මම හිතෙන්නේ නෙවෙ තනි එකක් කියන කුර ගානේ තාල පද ගිසි ඉසි විසි වෙන්න මේකේ පිස්සන් yeah. සීන්දී කියලේ රම්දි තල් සෙවණක පීරා ගිනි පිම්බාතිය ගීතාවක භගවත් නන්ද වීදා තදින් වැඩියා දනින් වැටුණා උදා අංගලින් ගල වික්කානද පින්දා වර්ණවයා ක්‍රම් පත් ගිරියක ලියවා දිය දෝතක් ගෙන ගන්දී මම පින්දිය සරසේනා මතින් බෝධිය වට ලෝදිය ගන දෝවන මත සෝදා හරි සෝභාවත රෝගා දිය මෝරා වට තෝරා අනි ලෝදා දුව හෝගා විද භෝගා මුල ගෝරා අලි කඩන් අඳ බින්දයි මට පින්දයි උඹට නින්දෙන් නෑ ගින්නක් නෑ වචනෙන් මං අක්ෂරපති 20යි ඈ රිද්දන් හිත විද්දයි පද හින්දයි උඹ පින් දෙන්නේ නෑ නින්දක් නෑ සිම්බයි සිංහල බස්සින් 20 ගෝරයි ඈ පල්ලියක් පාව දුම්බේ මලගමේ දානේ කන්න පටවපු මිනි කන්ද අලුත් කඩේ ගොඩ ගාන අසගිරි මල්වත්ත මහානායක සංඝරාජ ගානේ පොට පාතරෙන් දැන් අපි ධර්මෙ විසි වෙන්න වාර දාන අර ගන්න මෑති ගාව ගෑති කන්ද තාව දාන මාන දෙන්න කාම සැප දාන පාරිභව පාද තේරවාද ප්‍රාණ ආර්ථ සාර වන්ද මහායාන සිරි ධම්ම ඥාන සාර.